Welcome to San Andreas, I'm CJ from Grove Street. Land of the heinous, gangbangers in cold heat. And Los Santos neighbors get no sleep. Beefing with anybody, competing, even police. Fold deep in the green rag with gold feet. Blast with the flag on the strap, that's OG. Stay in shape, hit the gym, lift the weights. Get super cut, big and buff, nice. දැන් පේනවා මෙතන මේ පොඩ්ඩලි කැබලි වර්ග දෙකක් තියෙනවා. ඉතින් මේ වර්ග දෙකේ වෙනස්කම් දෙකක් තියෙනවා. ඔයාලට හොඳටම මේ වීඩියෝ එකේදී බලද්දී තේරෙනවා මේ වර්ග දෙකේ වෙනස්කම් දෙක. ඉතින් මගේ දකුණු අත පැත්තේ තියෙන්නේ අපි 7 mm කියන ජාතිය. 7 mm කියන්නේ ටිකක් චූටි කැබැල්ලක්. මිලිමීටර් 4 කපන චූටි කැබැල්ලක්. ඉතින් ඒක මගේ දකුණු අත පැත්තෙන් තියෙනවා 7 mm කෑල්ල. අපි පොඩ්ඩක් ලම් වෙලා බලමු මේක. මෙන්න මේ සයිස් එකට තමයි 7 mm කෑල්ල තියෙන්නේ. මේ පේන්නේ මේ ගාන තමයි 7 mm කියන්නේ. ඒ වගේම මගේ වම් අත පැත්තේ තියෙනවා 10 mm. ඒ කියන්නේ මේකට අපි කියන්නේ 10C කියලා. මේ තියෙන 10 mm කෑල්ලිය. සාමාන්‍ය අරකට වැඩිය තරමින් ටිකක් ලොකුයි. ඉතින් මේක ගොඩක් ලොකුයි. සාමාන්‍ය කෑල්ල ලොකුවට තමයි මේක පේන්නේ. ඉතින් මේක කපන එකේ වාසි ගොඩක් තියෙනවා සහ අරගේ කපන එකෙත් වාසියක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති කෑල්ල කපන්න. ඒකේ වාසි අවාසි මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. අපි ඉස්සරෝම මගේ දකුණු අත පැත්තේ තියෙන 7 mm එක ගැන කතා කරමු. 7 mm එක කපනවා නම් පොඩ්ඩක් කපන එක අමාරු වෙනවා. ඒ කියන්නේ දවසකට 10C කපනවා නම් සාමාන්‍ය 2000ක් කපන්න පුළුවන් පොල්ලෙලි. එතකොට 7 කපනවා නම් 1500ක වගේ ප්‍රමාණයක් තමයි කපන්න පුළුවන් වෙන්නේ. මොකද මේ පෙත්ත ළඟ කැපෙන්නේ. ඉතින් එතකොට පොඩ්ඩක් කපන එක පොඩ්ඩක් වෙලා යනවා. ඒකයි වෙන්නේ. එතකොට 10 mm එක නම් සාමාන්‍ය ඈතින් කැපෙන්නේ. ඉතින් 7 mm කපනකොට තව පොඩ්ඩක් කරන්ට් එකයි සාමාන්‍ය චුට්ටක් වැඩියෙන් පිච්චෙනවා. මොකද ළඟ පෙත්ත කැපෙන නිසා වෙලාව යනවා. ඉතින් ඒ වගේම චුට්ටක් අපත යන එකත් වැඩි වෙනවා. මොකද පොත්ත රැහෙනවා වැඩි නිසා. ඒකයි මේකේ තියෙන පොඩි අවාසියකට තියෙන්නේ. එතකොට මේකේ ඒ පැත්තෙන් අවාසිය තිබ්බට මේකේ මිල චුට්ටක් වැඩි. ඒකයි මේ දෙක කම්පෙයාර් කරලා බලද්දී ඔයාලට වැටහෙයි 7 mm එක සාමාන්‍ය අරකට වැඩිය රුපියල් 10 වට වැඩිය රුපියල් 2ක් වැඩි වෙනවා. එහෙම වුණාට ඉතින් මාකට් එක තියෙනවා 7 mm වට ගොඩක් ඕන කම්පැනි එකට ගන්න නිසා. ඉතින් 10 mm එක ගැන කතා කරනවා නම් 10 mm එකේ තියෙන වාසිය මොකක්ද දන්නවද? මේක කපන්න ගොඩක්ම ලේසි පහසුයි. පොල්ලේ 2000ක් කපන්න පුළුවන්, අරකට වැඩිය කපන්න පුළුවන්. ඒ වගේම කරන්ට් බිලක් වැය වෙන්නෙත් නැහැ. ඒ වගේම අත්වලට මහන්සියක් දැනෙන්නෙත් නැහැ. මොකද ටට්ටක් ගාදී මේ පොල්ලෙල්ල කපාගෙන යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් කරන්ට් එක පිච්චීමත් මේකේ අඩුයි. ගොඩක්ම අඩුයි. ගොඩක් ස්පීඩ් එකෙන් වැඩ කරන්න පුළුවන් මේ 10 mm එක කපනවා නම් අනිවාර්යෙන්ම. ඉතින් කරන්ට් එකත් අඩුවෙන් පිච්චෙන්නේ. ඉතින් මේකේ තියෙන අවාසියකට තියෙන්නේ සාමාන්‍ය අරකට වැඩිය මිල රුපියල් 2ක් අඩුවෙන් තියෙන්නේ. අඩුවෙන් තමයි යන්නේ. මේ දෙක කම්පෙයාර් කරලා ඔයාලට පුළුවන් කැමති එකක් කපන්න. ඉතින් ඔයාලට ලේසි කියලා හිතන එකක් මේ කපන්න පුළුවන්. ඉතින් මම දැන් මේ වීඩියෝ එකේදී අවසානයේ දාන්න 10 mm කපන එකේ 10 mm කපද්දී කොහොමද කෑලි විසික්කන්නේ මැෂින් එකෙන් කියන එකේ වීඩියෝ එකක් මම මේක අවසානයේ දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම මේ වගේ වීඩියෝස් ඔයාලට දිගටම අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මගේ Facebook page එකට like එකක් දාන්න. නිරු බ්‍රෝ Facebook page එක. ඒ වගේම මගේ YouTube channel එක තියෙනවා. නිරු බ්‍රෝ YouTube channel එක. ඒක අනිවාර්යයෙන්ම subscribe කරලා ළඟ තියෙන bell icon එක click කරන්න ඕනේ. ළඟ තියෙන bell icon එක click කරොත් තමයි ඔයාලට මම දාන වීඩියෝස් එකක් notification එකමයි ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඉදිරියට මම මේ වගේ සුවන් රැකියා ගොඩක් මේ ඔයාලට කියලා දෙන්න හදනවා. පොල්ලෙලි කැබලි කිරීමේ කර්මාන්තය ගැන තවත් ගොඩක් කරුණු ඔයාලට කියලා දෙන්න මම සූදානම් වෙලා ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එක හැමෝටම බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මේක තවත් කෙනෙක් ඉගෙන ගන්න ඒ කට්ටියට බලන්න කරන කෙනෙකුට බලන්න අනිවාර්යයෙන්ම මේක ෂෙයා කරන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මේක ෂෙයා කරන තරමට මේකට මේවා මිනිස්සු බලන තරමට තමයි මට වීඩියෝ දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේක තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. notification එක එහෙකින් මගේ වීඩියෝස් ගෙන්න ගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න. ඊළඟට නැවතත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් බොහොම ස්තුතියි. Welcome to San Andreas, I'm CJ from Grove Street. Land of the heinous, gangbangers in cold heat. And Los Santos neighbors get no sleep. Beefing with anybody, competing, even police. Fold deep in the green rag.